ඉතින් කොහොමද යාළුවනේ ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා මගේ itech YouTube channel එකට. මම අද ඔයාලට අරන් ආවේ ඔයාලගේ ෆෝන් එකේ නිකම්ම තියෙන ෆොටෝස් වීඩියෝ සෙල් කරලා ඔයාලට සල්ලි හොයා ගන්න පුළුවන් විදිහක් ගැන. ඔයාලා අනිවාර්යෙන් කොහේ හරි ගියාම ඔයාලා ට්‍රැවල් කරාම අනිවාර්යෙන් ඔයාලා ෆොටෝස් ගන්නවානේ. මම කියන්නේ ඔයාලගේ ෆොටෝස් නෙමෙයි ඔයාලා වටපිටාවේ ලස්සන තැන්වල ගන්න ෆොටෝස් ඔයාලට සෙල් කරලා මාසිකව නෙමෙයි ඔයාලට ඩේලි හොඳ ගාණක් හොයාගන්න පුළුවන් විදිහක් ගැන. ෆොටෝස් විතරක්ම නෙමෙයි ඔයාලගේ ෆෝන් එකේ තියෙන වීඩියෝස් ඒ හැම දෙයක්ම ඔයාලට සෙල් කරලා සල්ලි හොයාගන්න පුළුවන් විදිහක් ගැන තමයි මම අද ඔයාලට අරගෙන ආවේ. මේ දේ කරගන්න ඔයාලට තියෙන්න ඕනේ පොඩි ක්‍රියේටිව් ගතියක් විතරයි. මොකද ඔයාලට මේ ෆොටෝස් වීඩියෝස් පොඩ්ඩක් ලස්සනට එඩිට් කරලා අනිත් අයට ඇට්‍රැක්ටිව් වෙන විදිහට ෆොටෝස් ටික ඔයා එඩිට් කරලා ඔයා මේකට අප්ලෝඩ් කරගත්තා නම් ඔයාට ෆොටෝස් 10ක් 15ක් දවසකට සෙල් කරගත්තා නම් ඔයාට දවසකට හොඳ ගාණක් හොයාගන්න. ඒ වගේම තමයි ඔයාට මේකේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න ඔයාට කිසිම මුදල් ආයෝජනයක් කරන්න ඕනේ නැහැ. මේක තනිකරම ෆ්‍රී. මේක ඔයාලට කම්පියුටර් එකකින් වගේම ඔයාලට මොබයිල් ෆෝන් එකකින් උනත් කරගන්න පුළුවන්. ඔයාලට තියෙන්න ඕනේ එකම දේ තමයි ඔයාලා ක්‍රියේටිව් ගත්තේ ඔයාලා ෆොටෝස් එඩිට් කරලා ඒක අප්ලෝඩ් කරගන්න එක විතරයි ඔයාලට කරන්න තියෙන්නේ. හරි අපි වැඩි කතාවක් නැතුව අපි අපේ වීඩියෝ එකට යමු. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලා දැම්ම මේකේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මගේ YouTube channel එක subscribe කරලාම තියාගන්න. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලා මම මේ වගේ YouTube Google එකට ගිහිල්ලා Adobe Stock කියලා type කරගන්නවා. මම අද ඔයාලට කියලා දෙන වෙබ්සයිට් එකේ නම තමයි Adobe Stock. මම මේ වගේ Adobe Stock කියලා Google එකේ type කරගන්නවා. හරි ඔයාලට මේ ලින්ක් එක හොයාගන්න බැන්න මම අනිවාර්යෙන් description එකේ මේ ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලට එතන ලින්ක් එක හොයාගන්න පුළුවන්. හරි අපි මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. හරි ඔයාලා වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. අපිට දැන් තියෙන්නේ අපි මේක account එකක් හදාගන්න. ඔයාලට මෙතන sell කියලා එකක් පේනව නේද? අන්නේ sell කියන තැන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ account එක මෙතනින් join now කියලා තියෙන තැන ක්ලික් කරලා ඔයාලගේ account එක create කරගන්න. මම join now කියන තැන දෙනවා. හරි දැන් ඔයාලට මෙතනින් ඔයාලගේ email address එකේ password එක මෙතන type කරලා ඔයාලට කෙලින්ම register වෙන්න පුළුවන්. නැත්නම් මෙතනින් Google account එක හරහා හරි ඔයාලගේ Facebook account එක හරහා හරි ඔයාලට මේකෙන් account එකක් හදාගන්න පුළුවන්. මම මගේ Google account එකකින් account එක හදා ගන්නවා. හරි ඊට පස්සේ ඔයාලත් මේ වගේ ඔයාලගේ Google account එකකින් ඔයාලගේ account එක හදා ගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලා මේකේ terms and conditions වලට කැමති නම් ඔයාලට මේ ටික accept කරන්න. මේක accept කරලා continue කරන්න. හරි දැන් අපේ account එක හදා ගන්න වැඩේ ඉවරයි. අපිට දැන් තියෙන්නේ මේකට ෆොටෝස් අප්ලෝඩ් කරගන්න. ඔයාලට පේනව නේද මෙතනින් upload my first assist කියලා තියෙනවා. එතන ඉඳන් අපිට පළවෙනි ෆොටෝ එක අප්ලෝඩ් කරගන්න තියෙන්නේ. අපි බලමු කොහොමද ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්නේ කියලා. හරි දැන් අපි ෆොටෝ එකක් අප්ලෝඩ් කරන upload my first assist කියන තැන ක්ලික් කරගමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ ෆොටෝස් වලට ඔයාලා ෆොටෝස් අප්ලෝඩ් කරද්දී ඒවට තියෙන රූල්ස් වගේ. එතකොට මෙතන ඔයාලා බලන්න transparent PNG ෆයිල් එකක් ඔයාලා අප්ලෝඩ් කරගන්නවා නම් ඒ කියන්නේ PNG ෆෝමැට් එකේ ෆොටෝ එකක් ඔයාලා අප්ලෝඩ් කරගන්නවා නම් minimum image resolution එක MP 4ක් තියෙන්න ඕනේ. ඒ වගේ maximum file size එක MB 45ක් තියෙන්න ඕනේ. අපි බලමු JPG normal image එකක් අප්ලෝඩ් කරගද්දී මොනවද තියෙන්න ඕනේ requirements කියලා minimum image resolution එක ඒකේ MP 4MP තියෙන්න ඕනේ. ඒ වගේම maximum file size එක MB 45ක් තියෙන්න ඕනේ. අපි බලමු vector AI EPS SVG වගේ image එකක් ඔයාලා අප්ලෝඩ් කරගද්දී මොනවද තියෙන්න ඕනේ requirements කියලා ඒකෙත් අර වගේම 4MP resolution එකක් වගේම maximum file size එක MB 45ක් වෙන්න ඕනේ. අපි බලමු වීඩියෝ එකක් අප්ලෝඩ් කරගද්දී මොනවද තියෙන්න ඕනේ requirements කියලා. හරි ඔයාලට වීඩියෝ එක අප්ලෝඩ් කරගද්දී ඔයාලගේ ෆයිල් සයිස් එක මැක්සිමම් වෙන්න පුළුවන් 3.9 GB වෙනකම් විතරයි. ඔයාලා එතකොට මේ වගේ ෆොටෝස් හරි වීඩියෝස් හරි අප්ලෝඩ් කරගද්දී මේ රික්වයර්මන්ට්ස් වලට අදාළව ඔයාලා ෆොටෝස් අප්ලෝඩ් කරගන්න ඕනේ.
අපි බලමු දැන් ෆොටෝ එකක් අප්ලෝඩ් කරගෙන. මෙතනින් ක්ලික් කරලා මම ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්නවා. මම අද මොකද එඩිට් කරපු ෆොටෝ එකක් නෙමෙයි අප්ලෝඩ් කරලා පෙන්නන්නේ. ඔයාලා මගේ මැෂින් එකේ තියෙන ෆොටෝ එකක් එහෙම අප්ලෝඩ් කරලා පෙන්නන්න ඔයාලට. ඔයාලා අප්ලෝඩ් කරද්දී හොඳට ලස්සනට එඩිට් කරපු ෆොටෝස් අප්ලෝඩ් කරන්න. මොකද ඒවා කාට හරි ගන්න හිතෙන ආසා විදිහට ඔයාලා ඒවා එඩිට් කරලා තියාගන්න. හරි දැන් මම මගේ ෆයිල් එකට යනවා. මම මේ වගේ ගහගත්ත ෆොටෝස් වගේක් තියෙනවා. අපි ඒකෙන් එකක් ඇඩ් කරගෙන බලමු. හරි දැන් මම මේ ඉමේජ් එක අප්ලෝඩ් කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉමේජ් එක මෙහෙම අප්ලෝඩ් වෙනවා. අපි අප්ලෝඩ් කරගත්ත ෆොටෝ එක ඒ රික්වයර්මන්ට්ස් අදාළව හරියටම තියෙනවනම් මෙන්න මෙතන මේ කහ පාට තීරුවක් තියෙන එක ඒක කහ පාටින් තමයි එන්නේ. එහෙම අපේ ෆොටෝ එකේ රික්වයර්මන්ට්ස් හරි විදිහට තිබ්බේ නැත්නම් මෙන්න මේ තීරුව රතු පාට වෙනවා. අපි දැන් බලමු කොහොමද අපේ ෆොටෝ එක මෙතන සබ්මිට් කරගන්නේ කියලා. ඔයාලට මෙතනින් ෆයිල් ටයිප් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ෆොටෝස් නම් ෆොටෝස් එහෙම කියලා මම මේක ෆොටෝ ටයිප් එකක් හින්දා ෆොටෝස් කියලා සිලෙක්ට් කරගන්නවා. ඔයාලට මෙතන කැටගරි එකක් සිලෙක්ට් කරන්නත් පුළුවන්. මම මෙතන මගේ කැටගරි එක travel කියලා සිලෙක්ට් කරගන්නවා. ඒ වගේම ඔයාලට මෙතනින් ලැන්ග්වේජ් එකක් සිලෙක්ට් කරගන්නත් පුළුවන්. මම ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි කියලා සිලෙක්ට් කරගන්නවා. හරි ඔයාලට මෙතනින් පේනවනේ build with generative AI tools කියලා. දැන් මම මේ ෆොටෝ එක මගේ කැමරාවෙම ගත්ත එකක් නේ. ඒකින්ද මම මේක AI වලින් ක්‍රියේට් කරගත්ත එකක් නෙවෙයි. ඒකින්ද මම මෙතන ටික් එක දෙන්න. ඔයා AI වලින් අප්ලෝඩ් හදලා දාගත්ත ෆොටෝ එකක් මෙතනට අප්ලෝඩ් කරනවා නම් ඔයාලට ඒක මෙතනින් මේ ටික් එක දෙන්න. හරි ඊට පස්සේ මම මෙතන no කියන එක දෙනවා. දැන් ඔයාලට පුළුවන් මෙතනින් ටයිටල් එකක් දෙන්න. මම මේකට ටයිටල් එක travel කියලාම දෙනවා. ඊළඟට ඔයාලට මෙන්න මේ ෆොටෝ එකට අදාළ කීවර්ඩ්ස් ටිකක් මෙයාලා දෙනවා. ඒ වගේම ඔයාලට මෙතන කීවර්ඩ්ස් ඔයාලටම ටයිප් කරගන්න පුළුවන්. මම මෙතන මෙයාලා දෙන කීවර්ඩ්ස් ටිකම මෙතනට ඇඩ් කරගන්නවා. මම මේ කීවර්ඩ්ස් ඔක්කොම ඇඩ් all කියලා දෙනවා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මේ කීවර්ඩ්ස් ඔක්කොම මෙතනට ඇඩ් වුණා. හරි දැන් අපේ ෆොටෝ එකට අදාළ ඔක්කොම ටික කරගෙන ඉවරයි. දැන් ඔයාලට මෙතනින් save changes කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් submit file කියලා එනවා. ඔයාලා submit file කියලා එක දෙන්න. ඊට පස්සේ ඔයා මේ දෙකට ටික් එකක් දෙන්න. ඊට පස්සේ ඔයා මෙතන further කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන send කියන එක දෙන්න. හරි දැන් අපේ ෆොටෝ එක අප්ලෝඩ් වෙලා තියෙන්නේ. උනාට ෆොටෝ එක අප්ලෝඩ් වුණාට ඔයා මේ වැඩේ ඉවරයි කියලා හිතන්න එපා. ඔයාලට තියෙනවා තව ටැක්ස් ෆෝම් එකක් ෆිල් කරගන්න. ටැක්ස් ෆෝම් එකක් කිව්වම බය වෙන්න එපා. ඔයාලට ලොකු ටැක්ස් එකක් ගෙවන්න නෑ. පොඩි ටැක්ස් එකක් ගෙවන්න තියෙන මේක. ඔයාලට ටැක්ස් ෆෝම් එක ෆිල් කරගන්න ඉවර මේක ලොකු ෆෝම් එකකුත් නෙමෙයි. පොඩි ඩීටේල්ස් ටිකක් දාගන්න තියෙන. ඒක ෆිල් කරගන්න විදිහත් මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න මතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාලා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා කෙනෙක් වැදගත් වෙන කෙනෙක් ඉන්නවා නම් ඔයා මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. හරි එහෙනම් ඔයාලා අද ඉඳන් ඔයාලගේ ෆෝන් එකකින් ගන්න ෆොටෝස් වීඩියෝස් නිකන් ෆෝන් එකේ තියාගෙන ඉන්න එපා. අනිවාර්යෙන් මේකට අප්ලෝඩ් කරලා සල්ලි හොයන්න බලන්න. මොකද ඔයාලගේ ෆෝන් එකේ ෆොටෝස් නිකන් තියාගන්නට වඩා මේ වගේ තැනක අප්ලෝඩ් කරලා කවුරු හරි මේක ඩවුන්ලෝඩ් කරොත් ඔයාලට සල්ලි එනවනේ. ඔයාලට ඔයාලගේ කාලේ විතරයි පොඩ්ඩක් වැය කරන්න තියෙන්නේ. මම හිතනවා මේක ඔයාලට සල්ලි හොයන්න හොඳම ලේසිම විදිහක් කියලා. මොකද ඔයාලට මොකුත් ඉන්වෙස්ට් කරන්නත් නැහැ. හරි අපි දැන් බලමු කොහොමද ටැක්ස් ෆෝම් එක ෆිල් කරගන්නේ කියලා. ඔයාලට පිටන fill out tax form කියලා තියෙන එකක් පේනව නේද? අන්න එතන ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඔයාලගේ details දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලගේ ඇඩ්‍රස් ඒ ටික ඔයාලා දෙන්න. මම මේකේ details ටික edit කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඇඩ්‍රස් එක edit කරගන්න පුළුවන්. මම මෙතනින් country එක ශ්‍රී ලංකා කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලා ඇඩ්‍රස් එකක් දෙන්න. මම මේ වගේ ඇඩ්‍රස් එකක් දෙනවා. හරි ඊට පස්සේ save changes දෙන්න. එතන postal code එක දෙන්න ඕනේ. මම මේ වගේ postal code එකක් දෙනවා.
දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඇඩ් ටැක්ස් ඉන්ෆෝමේෂන් කියලා තියෙනවා. අපි ඒක ක්ලික් කරගමු. හරි, ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ෆර්දර් කියන එක දෙන්න. හරි, ඊට පස්සේ ඔයාලා මෙතන ඉන්ඩිවිජුවල් කියන එක තෝරගන්න. මොකද ඔයාලා කම්පැනි එකක් හරි කෝපරේෂන් එකක් හරි නෙමෙයිනේ. ඒක නිසා ඔයාලා ඉන්ඩිවිජුවල් කියලා සිලෙක්ට් කරගන්න. හදිසිය වශයෙන් කම්පැනි එකකින් කවුරු හරි මේ වැඩේ කරන්න යනවා. අනික එතකොට යාලා මේක දෙන්න. මම ඉන්ඩිවිජුවල් කියන එක සිලෙක්ට් කරගෙන මෙතනින් ෆර්දර් කියන එක දෙනවා. හරි, ඊට පස්සේ ඔයාලා මෙන්න මේ මැද තියෙන එක දෙන්න, complete W8 bend කියන එක. හරි, මම ඒක දෙනවා. බලමු මේක ලෝඩ් වුණාට පස්සේ ටැක්ස් ෆයිල් එකේ ඉන්න ඕනේ. හරි, මේක ලෝඩ් වුණාට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, මේ ටිකට ඔයාලට ෆිල් කරගන්න තියෙන්නේ ඔයාලගේ ප්‍රයිවට් ඩීටේල්ස්. ඒ කියන්නේ නම, ඇඩ්‍රස්, ඒ ටික නම් ඔයාලට ෆිල් කරගන්න පුළුවන්. මම ඇනිත් ටික ෆිල් කරගන්න විදිහ ඔයාලට කියලා දෙන්නම්. මෙතනින් කන්ටිනියු දුන්නට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් ෆිල් කරගන්න අමාරු එකට තියෙන මෙන්න මේ part 2 කියන එක තමයි. මම මේ part 2 එක ෆිල් කරගන්න විදිහ කියලා දෙන්නම්. ඇනිත් ඩීටේල්ස් ටික ඔයාලට දාගන්න පුළුවන්. නම, ඇඩ්‍රස් එක, ඔයාලා බර්ත් ඩේට් එක, ඒ ටික දාගන්න තියෙන්නේ. ඔයාලා මෙතනින් country එක සිලෙක්ට් කරන්න ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ percentage එක දෙන්න 15ක් කියලා. ඒ වගේ මෙන්න මෙතනට ඔයාලා පොඩි කෝඩ් එකක් ටයිප් කරගන්න ඕනේ. මම මේ කෝඩ් එක අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා එතනින් කොපි කරගන්න. කොපි කරගෙන පේස්ට් කරගන්න. මම මේ වගේ මෙතනට පේස්ට් කරගන්නවා. ඊළඟට ඔයාලා මෙතනින් ටයිප් කරගන්න royalty photos royalty selling photos and videos කියලා මම මෙතන ටයිප් කරගන්නවා. හරි, ඊට පස්සේ ඔයාලා මෙතන ටික් එක දාගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන e sign එකක් දෙන්න තියෙනවා. ඔයාලා මෙතනින් ඔයාලගේ sign එක දාගන්න. මම මේ වගේ sign එකක් මෙතනින් දාගන්නවා. හරි, ඊට පස්සේ ඔයාලා මෙතනින් sign එකට දාලා නම දාගන්න තියෙන්නේ. මම මෙතනින් නම මේ වගේ දාගන්නවා. හරි, ඊට පස්සේ ඔයාලගේ ඩීටේල්ස් ටික උඩ ෆිල් කරගත්තට පස්සේ ඔයාලට මෙතනින් click to sign කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා click to sign කියන එක දෙන්න. හරි, මේක ලෝඩ් වෙනවා. හරි, දැන් අපිට බලා ගන්න පුළුවන් you all set you finish signing කියලා මේ ඇවිල්ලා තියෙන පස්සේ අපිට copy එකක් අපේ email එකටත් දෙනවා. හරි, දැන් ඔයාලගේ account එක create වෙලා ඉවරයි. දැන් ඔයාලා මේ වගේ ඔයාලගේ dashboard එකට යන්න. හරි, dashboard එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අපේ කවුරු හරි ෆොටෝස් ඩවුන්ලෝඩ් කරොත් අපිට සල්ලි ආවට පස්සේ මෙන්න මේ හරිය පෙන්නනවා. හරි, දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකට සල්ලි ආවට පස්සේ ඔයාලා පේමන්ට් එක ගන්න කියලා. ඔයාලට මෙතනින් earning tab එක බලා ගන්න පුළුවන්. මම මෙතන ක්ලික් කරගන්නවා. හරි, ඔයාලගේ කෑෂ් විත්ඩ්‍රෝ කරගන්න තියෙන මේ හරිය. ඔයාලට බලා ගන්න පුළුවන් ද මෙන්න මෙතන pay out කියලා එකක් තියෙනවා. දැන් මෙතන මගේ සල්ලි නැති නිසා තමයි මෙතන පෙන්වන්නේ නැත්තේ. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් to request a withdrawal the earned income must be at least $25 කියලා. මෙතන ඔයාලා $25 වුණ ගමන් ඔයාලට මෙතනින් pay out කියන එක නිල් පාටින් පෙන්නනවා. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ withdrawals ටික ඔයාලගේ account එකටම ගන්න. හරි, අපි දැන් බලමු මෙයාලා මේ වගේ අපි දාන ෆොටෝස් වලට එයාලා කීයක් ගෙවනවද කියලා. අපි බලාගමු ඒක. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. එයාලා ෆොටෝස් වලට 33ක් ගෙවනවා. ඒ වගේම වීඩියෝස් වලට 35ක් ගෙවනවා. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න
ෆොටෝස් 10ක් දවසට සෙල් කරගත්තොත් එහෙම ඔයාලට ඩොලර් 29ක ඩොලර් 30කට ආසන්න මුදලක් ඔයාලට හොයාගන්න පුළුවන්. හිතන්නකෝ දවසට ඔයාලා ෆොටෝස් 10ක් සෙල් කරගෙන ඩොලර් 30ක් හොයාගන්නවා කියන්නේ කොච්චර ලේසිද කියලා. ඔයාලගේ ෆෝන් එකේ නිකන් තියෙන ෆොටෝස් වීඩියෝ සෙල් කරලා ඔයාලා මේ වගේ ගාණක් දවසකට හොයාගන්නවා කියන්නේ ඔයාලට නිකන් නිදාගෙන ඉඳලා සල්ලි හොයනවා වගේ වැඩක්. කියන්නේ ඔයාලගේ ෆෝන් එකේ නිකන් තියෙන ෆොටෝස්නේ. ඕක පොඩ්ඩක් එඩිට් කරලා මේකට අප්ලෝඩ් කරලා දාගත්ත කියන්නේ ෆොටෝස් 10ක් මේ වගේ ඔයාලා දවසකට ෆොටෝස් 10ක් සෙල් කරගන්න ඩොලර් 30ක් අතේන. හරි මම හිතනවා ඔයාලට ඔයාලා මේ වීඩියෝ එක බලලා ඔයාලා මේ විදිහට ඔයාලගේ account එක හදාගෙන run කරන්න පටන් ගන්න. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා පැහැදිලි තැනක් කොහේ හරි තිබුණොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට අනිවාර්යෙන් ඒ ගැන කියලා දෙනවා. ඒ වගේ මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඒ වගේම subscribe මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙනකම් අදට සමු ගන්නවා.